හෙලෝ ඔගොල්ලෝ අද එක්ක වෙන්නේ අපිත් එක්ක අපේ කරන දෙවන අන්බොක්සින් වීඩියෝ එකට. අද අපි අන්බොක්ස් කරන්න යන්නේ මිනි ෆෑන් එකක්. මේ වෙනකොට ලෝකේ ගොඩක් අය මිනි කියන පැත්තට තමයි භාණ්ඩ මිලදී ගන්න ඒ වගේම නිෂ්පාදනය කරන්න බලන්නේ. මේ වෙනකොට Apple කම්පැනි වගේ ලොකු කම්පැනි මේ මිනි කියන concept එකට තමයි භාණ්ඩ නිෂ්පාදනය කරන්න බලන්නේ. එහෙනම් අපි අන්බොක්ස් කරලා බලමු wireless mini fan එක. ඉතින් අපි අන්බොක්ස් කරන්න කලින් බලමු බොක්ස් එකේ තියෙන විස්තර මොනවද කියලා. මෙතන තියෙනවා mini fan USB charging super wind කියලා. ඒත් එක්කම මේ පැත්තේ තියෙනවා මේ fan එක ගැන විස්තර, item number එක, input output, rotation speed එක වගේ විස්තර මේ පැත්තේ තියෙනවා. මෙතන rotation speed එක කියලා විනාඩියකට වට 3300ක් උපරිම කියලා තමයි මෙතන පෙන්නලා තියෙන්නේ. ඒත් එක්කම මේ පැත්තේ තියෙනවා fan එකේ ෆොටෝ එකක් යටින් දාලා තියෙනවා 2 years lifetime කියලා. එතකොට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා මෙහින් එවලා තියෙන්නේ අවුරුදු 2කට. ඒකම silent, stable and speed කියලා තියෙනවා. අපි එන unbox කරලා බලමු. අපිට මේකත් එක්ක ඇවිල්ලා තියෙනවා ෆෑන් එක, ෆෑන් ස්ටෑන්ඩ් එක, ඒ වගේම බැටරි එක ඇවිල්ලා තියෙනවා, තව charging cable එකක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපි මේ ෆෑන් එක සෙට් කරගෙන ඉමු. මෙතනින් තියෙනවා සෙට් කරගන්න. ඒත් එක්කම පිටිපස්සෙන් තමයි මේකේ බැටරි දාගන්න ඉන්නේ. ඉතින් මේ විදිහට තමයි ෆෑන් එක එන්නේ. මේකේ ස්පීඩ් දෙකක් තියෙනවා. මේක normal ස්පීඩ් එක. මේක තමයි අනිත් ස්පීඩ් එක. මේකේ ස්ටෑන්ඩ් එක ගැන කතා කරොත් මේකේ ෆෝන් එකේ එහෙම තියන්න වෙනම ට්‍රේ එකක් එවලා තියෙනවා. මේක අපිට පැය දෙකක් තුනක් වගේ එක දිගට වැඩ කරන්න පුළුවන් කියලා තමයි ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එකේ එවලා තියෙන්නේ. අපි මේකත් යූස් කරලා ඕගලන්ට වෙනම වීඩියෝ එකක් අරගෙන එන්නම්. මේක charge කරන්න කේබල් එකක් කම්පැනි එකෙන් එවලා තියෙනවා. charging point එක තියෙන්නේ මෙතන. මේ විදිහට මේක ෆෝන් charger එකට connect කරලා මේක charge කරගන්න පුළුවන්. මේකේ price එක ගැන කතා කරොත් මේක රුපියල් 700ක් 1000ක් වගේ අතර මුදලකට ඔයගලන්ට ගන්න පුළුවන්. මේක අපි ඔන්ලයින් ඕඩර් කරපු එකක්. මේක සේරම shipping උත් එක්ක වැටුනේ රුපියල් 954ක්. අද අපි අන්බොක්ස් කරේ මිනි ෆෑන් එකක්. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.